නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තාරේව මනුස්සානම් බුද්ධෝ භගවාති බුද්ධං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි ස්වාකාතෝ භගවතා ධම්මෝ සම්නික්ඛිකෝ අකාලිකෝ ඒහිපස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝ ඉති ධම්මං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යතිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා යේස භගවතෝ ශාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛේතං ලෝකස්සාති සංඝං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි වන්දාමි චේතියං සබ්බං සබ්බඨානි සුපදිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධිං බුද්ධ රූපං සකලං සදායිචේව මච්ඡන්ත නමස්සනියං නමස්සමානෝ රතනත්තයං යම් පුඤ්ඤාභිසන්දං විපුලං අලත්තං තස්සානුභාවේන හතන්තරායෝ යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විදයන් අකාපත්තෝ සබ්බඤ්ඤුතං සත්තා වන්දේ තං බෝධිපාදපං ඉමේනේතේ මහා බෝධි ලෝකනාතේන පූජිතා අහං පිතේ නමස්සාමි බෝධි රාජා නමස්සුතේ ඝනසාරප්පදිත්තේන දීපේන කමදං සිනාති ලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං ගන්ධ සම්භාර යුත්තේන දූපේනාහං සුගන්ධිනා පූජයේ පූජනීයන්තං පූජා භාජන මුත්තමං වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සම්පතින් පූජයාමි මුනින්දස්ස සිරිපාද සරෝරුවේ පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන ලබාමි මොක්ඛං පුප්පං නිලායාති යතායි ධම්මේ කායෝ තථායාති විනාශ භාවං සුගන්ධං සීතලං කප්පං පසන්න මధుරං සුභං පානීය මේතං භගවා පතිගන්නාතු මුත්තම අදිවාසේතු නෝ බන්තේ කිලාන පච්චයං ඉමං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තම අදිවාසේතු නෝ බන්තේ
සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තම කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කමමේ භන්ති භූරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කමමේ ධම්ම සම්දිට්ඨික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කමමේ සංඝ සුපටිපන්න අනුත්තර යානිත භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්කේ සබ්බේව භූතා සුමනා භවන්තු අතෝපි සක්කච්ඡ සුනන්තු භාසිතං තස්මාහි භූතානි සාමේත සබ්බේ මෙත්තං කරෝත මානුසියා පජාය දිවාච රත්තෝච හරන්තියේ බලින් තස්මාහි නේරක්කත අප්‍රමත්තායං කිංචි විත්තං ඉදවාහුරං වා සග්ගේසු වායං රතනං පනීතං නනෝ සමං අත්ති තථාගතේන ඉදම්පි බුද්දේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතෝ අයං විරාගං අමතං පනීතං යදජ්ජගා සක්්‍ය මුනි සමාහිතෝ නතේන ධම්මේන සමත්ති කිංචි ධම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යම් බුද්ධ සෙට්ටෝ පරිවන්නයි සුචින් සමාධිමානං තරිකඤ්ඤමාහු සමාධිනාතේන සමෝන විජ්ජති ධම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යේ පුග්ගලාට සතම්බ සත්තා චත්තාරි ඒතානි යුගානි හොන්ති තේ දක්ඛිනේයා සුගතස්ස ශාවකායේ තේ සුදින්නානි මහඵලානි ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු ඒ සුප්පයුත්තා මනසා දල්ලේන නික්ඛාමිනෝ ගෝතම සාසනම් හිතේ පතිපත්තා අමතං විගයිහ ලද්දා මුදා නිප්පුතින් බුඤ්ජමානායි ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යතින්ද කීලෝ පඨවින් සිතෝසියා චතුබ්බිවාදේපි අසම්පකම්පියෝ තතෝපමං සප්පුරිසං වදාමි යෝ අරිය සච්චානි අවෙච්ච පස්සති ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යේ අරිය සච්චානි විභාවයන්ති ගම්භීර පඤ්ඤේන සුදේසිතානි කිංචාපිතේ හොන්ති කුසප්පමත්තාන තේ භවං අට්ඨමං ආදියන්ති ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු සහවස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජහිතා භවන්ති සක්කාය දිට්ඨි විචිකිච්ඡි කංච සීලපතං වාපි අදත්ති කිංචි චතුහ පායේ හිත විප්පමුත්තෝ
පචාවිතානානි අබබ්බෝ කාතුං ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු කිංචාපි සෝකම්මං කරෝති පාපකං කායේන වාචා උදචේතසාවා අබබ්බෝ සෝතස්ස පටිච්චාදාය අබබ්බතාදිට්ඨ පදස්ස උත්තායිදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු අනබ්බුම්බේ යතා පුස්සිතග්ගේ ගිම්මාන මාසේ පඨමස්මින් ගිම්මේ අතෝපමං ධම්ම වරං අදේසයි නිබ්බානගාමින් පරමං හිතාය ඉදම්පි බුද්දේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු වරෝ වරඤ්ඤෝ වරදෝ වරාරෝ අනුත්තරෝ ධම්ම වරං අදේසයි දම්පි බුද්දේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු කීනං පුරාණං නවං නත්ති සම්භවං විරාත්ත චිත්තායතිකේ භවස්මින් තේ කීන බීජා විරොල්ලිච්ඡන්දා නිබ්බන්ති දීරා යථායම් පදීපෝ ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු යානිද භූතානි සමාගතානි බුම්මානි වායානි වන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං බුද්ධං නමස්සාම සුවත්තියෝතු යානිද භූතානි සමාගතානි බුම්මානි වායානි වන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං ධම්මං නමස්සාම සුවත්තියෝතු යානිද භූතානි සමාගතානි බුම්මානි වායානි වන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං සංඝං නමස්සාම සුවත්තියෝතු ඒතේන සච්ච වච්චේන සබ්බ දුක්ඛං විනාශතෝ ඒතේන සච්ච වච්චේන සබ්බ භයෝ විනාශතෝ ඒතේන සච්ච වච්චේන සබ්බ රෝගෝ විනාශතෝ සබ්බීතියෝ විභජ්ජන්තෝ සබ්බ රෝගෝ විනාශතෝ මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ නක්ඛත්ථයක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ නක්ඛත්ථයක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ නක්ඛත්ථයක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං
चिरं रक्षन्तु लोकशासनं आकाशट्टा च बुम्मट्टा देवानागा महिद्दिका पुण्यन्तं अनुमोदित्वा चिरं रक्षन्तु देशनं आकाशट्टा च बुम्मट्टा देवानागा महिद्दिका पुण्यन्तं अनुमोदित्वा चिरं रक्षन्तु मम परं इदं मे ज्ञातिनं होतु सुखिता हन्तु ज्ञातयो इदं मे ज्ञातिनं होतु सुखिता हन्तु ज्ञातयो इदं मे ज्ञातिनं होतु सुखिता हन्तु ज्ञातयो इमिना पुण्यकम्मेन मामे बाल समागमो सतं समागमो होतु याव निब्बानपत्तिया इमिना पुण्यकम्मेन मामे बाल समागमो सतं समागमो होतु याव निब्बानपत्तिया इमिना पुण्यकम्मेन मामे बाल समागमो सतं समागमो होतु याव निब्बानपत्तिया इदं मे पुण्यं आसवक्कया वहं होतु सब्ब दुःखापमुञ्चतु Special bus program of Dharma Vijaya Buddhist Vihara. The rainy season of this year will be from July 5th through October 3rd, 2020. Dharma Vijaya Buddhist Vihara will conduct chanting in Pali and Dhamma talks in English and Sinhalese on selected suttas in the Sangyutta Nikaya, online from 7 to 8 p.m. throughout the season. Sangha members will chant Dhammacakka Sutta every Sunday during this rainy season, and Dhamma talks will be conducted on all other days of the week. Today, Monday, September 28th, we will be hosting our Dhamma talk. Dr. Viet Quoc Mai is the sponsor of today's Dhamma sermon. By taking part in today's event, he wishes to share blessings with all beings around the world. He wishes that all beings are happy, healthy, and safe, and free from fear, sorrow, and suffering of the coronavirus. May he be well, happy, and healthy. May all beings attain the supreme bliss of Nibbana. Samanta cakkavalesu atra gaccantu devata saddhammam munirajassa sunantu sagga mokkhadan dhammassavana kalo ayam bhadanta dhammassavana kalo ayam bhadanta Dhammassavana kalo ayam bhadanta Namo tassa bhagavato arahato samma
sambuddhassa namo tassa bhagavato arahato samma sambuddhassa namo tassa bhagavato arahato samma sambuddhassa. ආයාචනා සූත්‍රය සංයුක්ත නිකාය අපාරුතාතේ සංගමතස්ස ද්වාරා යේසෝතවන්තෝ පමුංචන්තු සද්ධං විහිංස සංඤී පගුණං භාසින් ධම්මං පනීතං මනුජේසු බ්‍රහ්මේ. The translation of the Sutta, Ayachana Sutta, Samyutta Nikaya. Open are the doors to the deathless, to those with tears. Let them show their conviction, perceiving trouble, O Brahma. I did not tell people the refined sublime Dhamma. My dear devotees, today is the last day that I meet you in this series of sermons. So, before I go on preaching the sutta, I take this as an opportunity to thank you and bless upon you. We spent 3 months preaching Dhamma and accumulating a lot of merits, meritorious deeds. So, hereby I wish you all very prosperous future with the power of all this blessing. May good things happen to you in this worldly life too. May your holy wishes come true. May you have the strength to receive divine life. Finally, may we all be able to attain supreme bliss of Nibbana. So now, I am going to focus on our sutta discussion. Today, I chose very special sutta called Ayachana. This is a bit long sutta, so I wasn't interested in reading it in its entirety. But I read something very important there at the beginning. Even so, I would like to tell you very briefly what is in the sutta. 8 weeks after the enlightenment of Supreme Buddha, he was alone in seclusion under the Ajapala banyan tree. And as he was absorbed in solitary meditation, this thought occurred to him. This Dhamma, which I have realized, is indeed profound, difficult to receive, difficult to comprehend, not within the spheres of logic, settled and it to be understood by the wise. These beings are attached to material pleasures. This casually conducted dependent arising is a subject which is difficult to comprehend. So this Dhamma is not easily understood by those who are dominated by lust and hatred. The lust ridden, shrouded in darkness, do not see this Dhamma, which goes
against the stream, which is abstruse, profound, difficult to perceive and settle. As the Buddha reflected thus, he was not disposed to expound the Dhamma. Thereupon, a Brahma named Sahampati read the thought of the Buddha and, fearing that the world might perish through not hearing the Buddha's Dhamma, approached him as soon as possible and invited him to teach the Dhamma thus: O Lord, may the Exalted One expound the Dhamma. May the accomplished one expound the Dhamma. There are beings with the little dust in their eyes who, not hearing the Dhamma, will fall away. There will be those who understand the Dhamma, open these doors to the deathless state. May they hear the Dhamma understood by the stainless one, just as one standing on the summit of a rocky mountain would behold the people around. Even so, may the all-seeing wise and ascend this place of Dhamma. May the sorrowless one look upon the people who are plunged in grief and are overcome by birth and decay. Then Buddha surveyed the world with Buddha vision and saw beings like lotus at various stages of growth, some indeed likely to understand the truth. He then changed his mind and decided to teach Dhamma. Then Buddha recited these stanzas in represence of invitation. Open are the doors to the deathless, to those with ears. Let them show their conviction. Perceiving trouble, O Brahma, I did not tell people the refined, sublime Dhamma. So, my dear friends, I describe in one of my sermons about Saddha, the faith of Noble Triple Gem. So I don't go to describe again and again. If you don't have a faith about Buddha, Dhamma and Sangha, you cannot listen Dhamma. Without listening Dhamma, you cannot understand either. So that's why Buddha said, deathless doors are open only for those with ears. So today I intended to explain very briefly what are the fundamental qualities we should develop to open the door of Nirvana. My dear friend, Dhamma can be divided into two parts, mundane and supramundane. In the same meaning, Dhamma for mundane right view and Dhamma for supramundane right view. Here we need to be able to identify both this and adjust to them in our practical life. If we do this without realizing, it will have to disappear like those who not know the way. In order to that, you need to develop your main qualities in your daily life. Number one is association with people of integrity. This is called Kalyana Mitta, a spiritual friend. Number two, listening to the true Dhamma, Dhamma Savana. Number three,
appropriate attention means yoniso manasikara, active mindfulness. Number 4, practice with accordance with the Dhamma Patipada. As an interdependent society, we have a number of friends. It's beginning from your home. It could be your parents or your siblings, perhaps your servant. What is important to be a spiritual friend is not his age, his or her age, class, career, clan, but his noble qualities. He is virtuous one. He abstains you from wrongdoing. He encourages you to do good things, leads you to merits, and protect when you're in danger. Those are some of his spiritual friend's qualities. According to the commentaries, one's superiors include those who have more wisdom than oneself, more skill in concentration and the aspects of the path than oneself, and those senior to oneself. If you have someone, friend like that, you will be the luckiest person in the world, because you won't miss the right path. So you are supposed to listen this Dhamma and develop your qualities little by little. Dear Dhamma friends, the opportunity to listen to the Dhamma is considered valuable both because it is rare and because it is yield great benefits. As you learn the Dhamma from your Kalyana Mitra, spiritual friend, you should listen to the Dhamma from the virtuous and wise people with your spiritual friend. Develop it furthermore. It will give more opportunity to develop your Dhamma knowledge. You will rewarded in listening to the Dhamma with one hears what one has not heard before. One clarifies what one has heard before. One get rid of about one's views are made straight. One's mind grows calm. These are the 5 rewards in listening to the Dhamma. Having hearing the Dhamma, it is important to bring appropriate attention, seeing things in terms of cause and effect, both to what you have heard and to your experiences in general. For this one factor can make all the differences in the success or failure of your practice. This is how the Buddha appreciate appropriate attention in Itivuttaka Pali. With regard to internal factors, I don't envision any other single factors like appropriate attention as doing so much for a monk in training who has not attained the goal but remains intent on the unsurpassed safety from bondage. A monk who attains appropriately abandons what is unskillful and develops what is skillful, so
with appropriate attention, you can identify the good and the bad and use the good mind to get rid of the bad. By maintaining this mindfulness at all times throughout the day, you will become a very skillful person to avoid all evil deeds. Finally, in developing dispassion for the clinging aggregate, appropriate attention in an important first step in practicing the Dhamma in accordance with the Dhamma. The person who follows these principles often develops some very good qualities from which he becomes accustomed to giving dana, often cultivation virtues, sila, always cultivating loving kindness and becoming a person who is constantly appreciated. According to the mundane Sammaditthi, the above mentioned qualities are sufficient to escape our life from the dangers of hell. But in the supramundane Sammaditthi, one has to develop higher qualities in order to open the door of Nirvana. In particular, you should go to the depth of virtue here. That is, you should be a non-cunning one, non-magical one, straight-minded seeker of Nirvana. These qualities are highly recommended to success in this path. Hereby, you must develop 3 qualities of Ujuca, Sujuca, and Nipaka. Uju means morally upright. You must abandon all bad action bodily, verbally, and mindly. Hereby you become a direct person who does only pure deeds. Sujuca means perfect, upright, honest, and Nipaka means prudent for to choose what is the exact path to the noble truth. Thereafter, you saw this world according to the dependent origination. Here you are able to see what is suffering, the origin of suffering, the cessation of suffering, and the path leading to renouncement of cessation of suffering for noble truth. What is the approximate reason to the suffering? You will realize it is 5 aggregates and their attachment to the world. When you realize this, you will try to get rid of that attachment. This is the way to open the door of Supreme Nibbana. This is only a short, very short explanation according to my time. Try to inculcate these qualities in your daily life and close to those of Supreme Nibbana day by day as Buddha wishes from the world in this sutra. So now I am connected with Sinhala people. Karunika Pinnatuni අද මේ ධර්මදේශනා මාලාවේ මා සිදු කරන අවසාන ධර්මදේශනයයි. ඉතින් මම මේ අවස්ථාවක් කරගන්නවා මුලින් සඳහන් කළා වගේම මේ උතුම් පුණ්‍යාවලියට මේ මාහැඟි කාර්යයට එදා මෙදා තුර දායකත්වය සහභාගීත්වය දක්වා මේ වෙනුවෙන් වෙහෙස මහන්සි වෙච්ච දායක කාරකාදීන්ට බණ දෙසු බණ ඇසු දැකපින් සිතින් පින් ඉපදු වචනයෙන් සිටිවිල්ලෙන් පවා මේ වෙනින් උදව් උපකාර කළ ශක්තිය දුන් සෑම දෙනාටම පුණ්‍ය අනුමෝදනාවන් සිද්ධ කරන්නට
මේ අවස්ථාවක් කරගන්නවා. ගෞරවනීය නායක හාමුදුරන් වහන්සේ මේ වෙනුවෙන් මඟ පෙන්වුවා. ඒ වගේම උන්වහන්සේ අවශ්‍ය ගුරු හරකන් ලබා දුන්නා. ඉතින් ගෞරවනීය නායක හාමුදුරන් වහන්සේට ඒ වගේම විහාරස්ත සියලුම හාමුදුරන් වහන්සේලාට මහා සංඝ රත්නයට දායක කාරකාදීන්ට අපි සෑම දිනාට මේ වෙලාවේ කරුණාසිතින් පුණ්‍යානුමෝදනා කරමින් උන්වහන්සේලාගේ ඔබ අප සෑම දිනාගේ කායික මානසික සුවය නිදුක් චිරජීවනය ප්‍රාර්ථනා කරන අතර මේ සිදු කරන්නට යෙදුණු ධර්මදේශනා මාලාවේ අපි අත්පත් කරගත් යම් පමණ කුසල කර්මය වෙත්නම් ඒ සෑම පිනක්ම උපනුපන් ජාතීන්හි සම්බුදු සසුනේ අත මිදී නූපදින්නට උපන් සෑම භවයකම નિરાයාසයෙන්ම සදහම් මගට පිවිසෙන්නට ත්‍රි හේතුක සම්පත් පිරි ජීවිතම ලබන්නට මලු පෙත් මං විවර කරන සාරාණීය පාරමිතා කුසලයක් වේවා. අපේ සාංසාරික ජීවිතයේ යහපත වෙනුවෙන් සහ කෙලවර උතුම් දහම් අවබෝධය පිණිසම මේ උදාර ධර්ම දේශනා මාලාවේ පුණ්‍ය මහිමය කුසල මහිමය හේතු වාසනා වෙත්වා කියලා මා ප්‍රාර්ථනාවන් සිද්ධ කරනවා. ඉතින් පින්වත්නි, අද මා මාතෘකා පාඨයේ වශයෙන් දේශනා කරන්නට යෙදුණු මේ ගාථා ධර්මය සංයුත්ත නිකායේ ආයාචනා සූත්‍රයට අයිති ගාථාවක්. ඉතින් ආයාචනා සූත්‍රයෙන් මේ ධර්ම දේශනාව සිද්ධ කරන්න බලාපොරොත්තු වෙන නිසා මේ සූත්‍රය මම තෝරා ගන්නට යෙදුණා. ලෝතර බුදු පියාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා උරුවෙල් දනව්වේ කමනීය නේරංජන නදී තීරයේ අසල අජපාල නුගරුක සෙවණේ චිත්ත විවේකයෙන් බුද්ධත්වයෙන් 8 වෙනි සතියේ ඉන්නකොට උන්වහන්සේට සිටිවිල්ලක් පහළ වුණා. මා විසින් අවබෝධ කරගන්නට යෙදුණා වූ මේ ධර්මයේ ගැඹීරයි දැකීමට අපහසු, අවබෝධ කිරීමට දුෂ්කර වූ, වචන හරඹෙන් දත නොහැකි වූ, නිපුණ වූ නුවණැත්තන් විසින් දත යුතු ධර්මයක් බව. ඒ ධර්මයේ රාගයෙන් මත් වූ, ආලයෙන් ලතෙත් වූ, කාමයෙන් සතුටු වෙන මේ සාමාන්‍ය ජනතාවට දැකීමට දුෂ්කර බව වැටහුණා. රාග ද්වේෂ දෙකක්, රාග ද්වේෂ වලින් මැඩී ගිය සිත් ඇති, ඒ රාග දේශයන්ගෙන් ගලනා ස්වභාවය ඇති ඔවුන්ට උඩුගම් බලා පිහිනීමට දහම් දෙසීම තමන් වහන්සේට වෙහෙසට පත්වීමක් පමණක් යයි උන්වහන්සේට මේ බුදු සිතිවිල්ලක් පහළ වුණා. පින්වත්නි, එවිට සහම්පති නම් බ්‍රහ්ම රාජයා මේ සිතිවිල්ල දැනගෙන බුදුරජාණන් වහන්සේට ධර්මය ලෝකයාට දේශනා කරන්නට, ධර්මය ලෝකයාට මගහැරෙයයි මහත් සංවේගය ඇතුව බඹලොවෙන් අතුරුදන් සම්බුදු පියාණන් වහන්සේ ඉදිරියේ පහළව උතුරු සළුව එකස් කොට දකුණු දන බිම ඇනගෙන දොහොත් මුදුන් දී ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ දහම් දෙසත්වා, සුගතයන්න් වහන්සේ දහම් දෙසත්වා, කෙලෙස් අඩු සත්වයෝ නුවණැති සත්වෝ ඇත, ඔවුන් දහම් අවබෝධ කරගන්නෝය. මේ අමාදුර ඔවුන්ට හරිනු මැනව. පර්වතයක් උඩ සිට හාත්පස දකින්නෙකුසේ ප්‍රඥා ප්‍රාසාදයට නැග ජාති ජරා ව්‍යාධීන්ගෙන් දුකටපත් ජනයා දැක ලොව හැසිර දහම් දෙසත්වා ඒ අසා සත්‍යෝ දහම් අවබෝධ කරන්නේ කියලා ආරාධනා කළා. පින්වත්නි, මේ ලෝක සත්වයන්ගේ රාගයෙන් රත් වූ, දේශයෙන් දුෂ්ට වූ, මෝහයෙන් මුලා වූ ස්වභාවය දැකීමෙන්, ක්ලේශයන්ගෙන් ගහනතාව ප්‍රත්‍යවේක්ෂා කිරීමෙන් ධර්ම දේශනාව සඳහා බුදු පියාණන් වහන්සේ අනුස්සුක වූ බවත්, ඒ වගේම උන්වහන්සේ අවබෝධ කරගත් මේ ධර්මය මේ පෘථුවිය දරා සිටින මහා ජලස්කන්ධය මෙන් ඊටාම ගැඹුරු බවත්, පර්වතයකින් වැසුවාක් මෙන් දැකීමට අපහසු බවත්, කුඩා ලොම් තුඩක් සියවතාවකට බෙදුවාසේ ඊටාම සියුම් බවත්, මේ ධර්මයේ ගැඹීරතාවය ප්‍රත්‍යවේක්ෂා කිරීමෙන්ද අනුත්සුක වූ බවත්, ඒ වගේම බ්‍රහ්මයා ආරාධනා කළ කල්හිම ධර්මයේ දේශනා කරනු කැමැති බව නිසා මේ සත්වයෝ බ්‍රහ්මයාට ගරු කරන්නේ ඔය. ශාස්ත්‍රඥ වහන්සේ ධර්මයේ දේශනා කිරීමට අකමැති වූ කල මහා බ්‍රහ්මයා උන්වහන්සේට ආයාචනා කොට ධර්මයේ දේශනා කරවුවේය. ධර්මය ශාන්තය ප්‍රණීතිය සිතමින් ඔවුන් ධර්මය අසන්නට පෙළඹෙන්නේ යන මෙන්න මේ කාරණා ගණනාවක් නිසා අල්පෝත්සාහී වූ බවද අටුවා විවරණයේ සඳහන් කරනවා. එහි අවසානයේ සඳහන් කරන්නේ බුදුහාමුදුරුවෝ පසුබට වුණා නොව මේ බ්‍රහ්මයා විල්ලා ආරාධනා කිරීම ආදී කොටගත්ත මේ කාරණා සියල්ල සිදු වෙන තෙක් බලා සිටියා කියලා. ඒ කෙසේ වෙතත් මේ ආරාධනාව බාරගෙන ලෞතර බුදු පියාණන් වහන්සේ ලෝකයේ තම නුවණින් බුදු වශයෙන් දකිනවා. ලෞතර බුදු පියාණන් වහන්සේට ලෝක කෙලෙස් අඩු වූ ප්‍රඥා ඇති සත්වයෝද, ඒ වගේම බොහෝ කෙලෙස් ඇති ප්‍රඥාවෙන් වැසී ගිය සත්වයෝද, ශ්‍රද්ධාදී ඉන්ද්‍රිය ධර්මයන් මෝරා නොගිය
සත්වයන් වශයෙන් විවිධත්වයක් දකින්න ලැබුණා. එහෙම දැකලා අපාරුතා තේසං අමතස්ස දාරා යේ සෝතවන්තෝ පමුංචත්තු සද්දං විහිංස සංඤී පගුණන්න භාසින් ධම්මං පනීතං මනුජේසු බ්‍රහ්මේ යන මා මුලින් සඳහන් කරපු මේ ගාථාවෙන් බ්‍රහ්ම රාජය කය වෙහෙසීමට පත්වේ යන හැඟීමෙන් ප්‍රගුණ වූ ධර්මය නොදෙසීමි. කන් නැති යම් කෙනෙක් වෙද්ද ඔහු ශ්‍රද්ධාව විහිදුවත්වා ඔවුන්ට අමාදුර හරින ලදියන්වෙන් සිංහනාද පැවැත්තුවා. එසේ පිළි අරගෙන බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනාව සඳහා උත්සුක වුණ බව සඳහන් වෙනවා. සහම්පති බ්‍රහ්මයා උන්වහන්සේට ප්‍රදක්ෂිනා කරලා වැඳලා අතුරුදහන් වෙලා ගියා. පින්වත්නි මෙන්න මෙතන සිට දම්සක් පැවතුම් සූත්‍රයේ ආරම්භයේ පටන් පිරිනිවන් මංචකයේ හඳදානි භික්කවේ වූ ආමන්ත්‍යම වය ධම්මා සංඛාරා යන දේශනාව දක්වා 540 වසක් පුරා දේශනා කොට වදාළ ධර්මය දේශනා කළේ සියලු සත්වයාගේ දුක නැසීමේ මහා කාරුණික චේතනාවෙන්. උන්වහන්සේගේ මේ අමා නිවන් දොර සැමට විවෘත කර දුන්නා. අමා නිවන් දොර විවෘත කරන්නේ කන් ඇත්තන්ට බව, කන් යොමන්නන්ට බව, කාරුණිකව දහම් අසන්නන්ට බව උන්වහන්සේ දේශනා කළා. ඒ නිසා උන්වහන්සේගේ බලාපොරොත්තුව පරිදි ලැබගත් මේ අතිශය දුර්ලභ මිනිස් ආත්ම භාවයේ උපරිම පරිණලා ගන්නට අපි උත්සාහවන්ත වෙන්නට ඕන. බුදුහාමුදුරන්ගේ බලාපොරොත්තුව අපි ඉටු කරන්නට ඕන. අද මා බලාපොරොත්තු වෙන්නේ අන්නේ නිවන් දොර දක්වා ලෞකික ලෝකෝත්තර මාර්ගයේදී සපුරාලිය යුතු ප්‍රධාන මූලිකාංග කිහිපයක් පිළිබඳව ඉතාම කෙටියෙන් පහදා දෙන්නටයි. පින්වත්නි, බුදුරජාණන් වහන්සේගේ මේ ධර්මයේ මහා මුහුද වගේ අනුකුබ්බ නින්න අනුකුබ්බ පෝන කියලා පහාරාද සූත්‍රයේ සඳහන් කළ ආකාරයට වෙරළේ සිට අනුපිළිවෙලින් ගැඹුරු වන්නාසේ ටිකෙන් ටික ගැඹුරට යන ස්වභාවයක් තරන ධර්මයක්. අනුකුබ්බ සික්ඛා, අනුකුබ්බ කිරියා, අනුකුබ්බ පටිපදා යන මේ දේශනා කළ ආකාරයට සෑම කෙනෙකුටම අනුපූර්ව ශික්ෂාවේ සිට කෙලවර දක්වා යා හැකි ගමන් මාර්ගයක් උන්වහන්සේ දේශනා කළා. ඒ දේශනාව විතාම සංක්ෂේපයෙන් කොටස් දෙකකට බෙදන්නට පුළුවන්. සර්වගාමී මාර්ගය දේශනා කරන ධර්මයේ සහ මෝක්ෂගාමී මාර්ගය දේශනා කරන ධර්මයේ වශයෙන්. අපි ඊටාම නුවණැති වෙන්න ඕන සර්වගාමී මාර්ගය මෝක්ෂ මාර්ගය පිළිවෙලින් හඳුනාගෙන ඒ සෑම එකක්ම ක්‍රමවත්ව පුරුදු කරන්නට. සර්වගාමී මාර්ගය කියන එක අහක දාන්නටවත් බුදු පියාණන් වහන්සේ දේශනා කළා නෑ. මේ මාර්ග දෙකම දියුණු කරගන්න උන්වහන්සේ දේශනා කළා. ඒ නිසා පින්වත්නි, අරමුණක් නැතුව අපි පින් කළාට අපිට ධර්මයේ ප්‍රගමනයක් ජීවිතය තුළ දකින්නට බෑ. නිශ්චිත අවසානයක් ගැන හැඟීම් මාත්‍රයක්වත් පහළ වෙන්නේ නැහැ. උපන්න නිසා ලෝකයේ ඉන්නවා, සසර දුක් විඳින්න බැරි නිසා කුංචි බයකුත් එක්ක පිනක් දහමක් කරගන්නවා. එතනින් එහාට අපිට අපේ ජීවිතය යන්නේ කොතෙන්ද, මේ ජීවිතය කොතනින් කෙලවර වෙයිද කියලා කිසිම අවබෝධයක් නැහැ. නිවන් දකින්නට කියන පාරමිතාව පිළිබඳව කිසිම අවබෝධයක් නැහැ. අන්න ඒ වගේ අදහසකින් තමයි බොහෝ දෙනා ඉන්නේ. ඒ නිසා තමන්ට තියෙන ඒ කුසලය දුර වෙලා යනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කුසලයේ මනාව වඩන කෙනා ස්වර්ගාම මාර්ගයේවත් කම්මස්සකතා සම්මාදිට්ඨිය ඒ වගේම මෝක්ෂගාමී මාර්ගයේවත් අරි අනාසව ලෝකෝත්තර සම්මාදිට්ඨිය යන මේ දෙකම මනා වැඩිම උත්සාහවන්ත වෙනවා. ඒ නිසා පින්නතුනි, ධර්මයේ ගැඹුරට යාමට මේ ලෞකික ලෝකෝත්තර කුසලයන් දියුණු කිරීමට, නිවන් මාර්ගට පිවිසීමට ආසන්න වශයෙන් හේතු වෙන ලෞකික ලෝකෝත්තර දෙකටම උපකාරී වෙන ධර්මතා 4ක් ධර්මයේ තුල විස්තර කරනවා. එනම් කල්යාණ මිත්‍රාශ්‍රය, සද්ධර්ම ශ්‍රවණය, යෝනිසෝ මනසිකාරය හා ධර්මානුධර්ම ප්‍රතිපදාව. පින්වත්නි, මේ සම්බුද්ධ ශාසනයම පවතින්නේ කල්යාණ මිත්‍රත්වයේ මත කියලා ආනන්ද හාමුදුරුවන්ට බුදුරජාණන් වහන්සේ දේශනා කළා. හොඳට ඒ කතාව අහලා තියෙනවා. ඒ අනුව තමන්ගේ ජීවිතයේදී හොඳ කල්යාණ මිතුරෙකු ඇසුරු කරන්නට අපි අදිෂ්ඨාන කරන්නට ඕන. කල්යාණ මිත්‍රයන් මුණ ගැසේවා කියන අදිටනින් ඉන්න ඕන. ඒ කලන මිතුරන්ගේ දහම් අසනවා, සත්‍ය ධර්මයේ ඇසේවා කියන අදිෂ්ඨානයෙන් ශ්‍රද්ධාවෙන් කන් යොමාගෙන ඒ අසන ධර්මයේ අනුව සිහිනුවණින් යෝනිසෝ මනසිකාරයෙන් කටයුතු කරන්න ඕන. එනම් අකුසලයේ දුරවන ලෙස, කුසලයේ වැඩෙන ලෙස, නැතහොත් පංච නීවරණ දුරව මේ බෝධි අංග ධර්මයන් වැඩෙන ලෙස ධර්මානුකූලව ජීවත් වෙනවා යනුවෙන් සිහිනුවණින් කටයුතු කරන්න ඕන. එසේ සිහිනුවණින් ඉඳිමින් දාන සීල භාවනාදී ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියාවෙන්හි නිරත වෙන්නට ඕන. සෑම විටම සම්මා වායාමයේ වැඩෙන ලෙස කටයුතු කරන්න ඕන. එනම් නූපන් අකුසල නූපදීවීමට ආදී වූ මෙන්න මේ දේශනා කරපු වෑයමයි. පින්නතුනි, ලෞකික මාර්ගයේදී මේ සඳහන් කළ නූපන් අකුසල නූපදීම පිණිස උපන් කුසල්
අකුසල් දුරු කිරීම පිණිස, නූපන් කුසල් ඉපදීම පිණිස, උපන් කුසල් දියුණු කිරීම පිණිස යන මේ වෑයමේ යෝනිසෝ මනසිකාරයෙන් යුක්තව සිටීම නම් වූ තැන දක්වා ලෞකික මාර්ගය දියුණු කරගන්නට ඕන. අපි යම් හේකින් යම් පුරණ ධර්ම මාර්ගයේ ප්‍රතිඵල අපට ලබන්නට අපහසු වෙලා තියෙනවා. දැන් මේ ධර්මයේ හැසිරීමෙන් අපිට යම් දෙයක් වෙලා නැහැ කියලා යම් කෙනෙකුට හිතෙනවා නම් අන්න ඒකට හේතුව මෙන්න මේ කරුණු හතරෙන් යම් යම් අඩුපාඩුවක් තිබීමයි. ඒ නිසා මේවා හොඳ සිහියෙන් අවබෝධයෙන් දිනපතා දියුණු කරගන්න අපි දක්ෂ වෙන්නට ඕන, ඥානවන්ත වෙන්නට ඕන, උපායශීලී වෙන්නට ඕන. පින්වතුනි, ලෝකෝත්තර සම්මාදිට්ඨිය ගැන කතා කරනකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් දන් පින්කම් නොකොට නිවන් දැකිය හැකි කියලා. බුදු සමයෙහිම කවදාවත් කියන්නේ නැහැ. දන් දීමෙන් දුක නැති වෙනවා කියලා දේශනා කරන්නේ නැහැ. හැබැයි දන් නොදී දුක දුරු කරන්න බෑමයි. සිල් රැකලා දුක දුරු කරන්න පුළුවන් කියලා කෙනෙක් කියන්න පුළුවන්. හැබැයි සිල් රැකීමෙන් දුක දුරු කරන්න බෑ. එහෙම වුණා නම් බුදුරජාණන් වහන්සේට කලින් රහතන් වහන්සේලා ලෝකයේ තුල ඉන්න තිබුණා. හැබැයි සීලය යනු ශ්‍රද්ධාව පදනම් වූ දෙයක්. නමුත් සීලය නොරැක නිවන් දකින්නට බෑමයි. එනිසා සීලය මගින් කෙලෙස් තදංග වශයෙන්, වික්ඛම්බන වශයෙන් සමතයටපත් නොකළහොත් ඒ නිවනට යොමු වෙන්නට විදර්ශනාවේදී හැකියාවක් නැහැ. විදර්ශනාවේදී කෙලෙස් සංසිඳීමට ප්‍රඥාව අවශ්‍යමයි. නමුත් ප්‍රඥාව සිල්වත් නොවුනොත් අන්න එතනදී අපි අසාර්ථක වෙනවා. ඔන්න ඔතනදී තමයි අර කෙලෙස් දුරලන්න දන් දුන් එකේ ප්‍රතිඵල ලැබෙන්න පටන් ගන්නෙ. සම්මතයේ වැඩිවීමට අවශ්‍ය සීලයේ ප්‍රතිඵල ලැබෙන්නේ යා සිල්වතෙක් වෙද්දී. ප්‍රඥාවට යනකොට එයා කෛරාටික වෙන්නේ නැහැ. පින්වත්නි, මෙතෙන් දක්වා එනකල් අපි විවිධ පින්දහම් වල නිරත වෙන්න ඕන. දාන, ශීල, භාවනාදී ත්‍රිවිධ පුණ්‍යක්‍රියාවන් වල වැඩියෙන් නිරත වෙන්න ඕන. ත්‍රිවිධ පුණ්‍යක්‍රියාව අපිට වැඩියෙන් ලැබේවා කියලා ප්‍රාර්ථනා ඇති කරගෙන පින පිළිබඳව දැඩි විශ්වාසයකින් පින්දහම් කරනකොට අපිට සුගතිය කවදාවත් මඟ හැරෙන්නේ නැහැ. මේ தත්ත්වය දියුණු කරගෙන යන කෙනාට පුළුවන්කම ලැබෙනවා සංඛාර උප්පත්ති සූත්‍රයට අනුව පින්නතුනි තමන් උපදින තැන පවා දකින්නට පුළුවන් දියුණු මානසිකත්වයක් ඇති වෙනවා. ඒ උපදින්නේ කොතනද කියලා දකින්න පුළුවන් තරම් හැකියාවක් ඇති වෙනවා. අන්නේ විදිහට නිවනට අපේ ජීවිත බර කර ගැනීමට සමත භාවනාව වඩා ලෞකික කුසලයක් වශයෙන් සමතේ වඩා එහිදී විශේෂයෙන්ම මෛත්‍රී භාවනාව ප්‍රදාන කරගෙන මෛත්‍රී සමත කමඨහනක් ලෙස අරගෙන වඩන්නට ඕන. ඒ ලෝකෝත්තර බව සඳහා ඔබ මෙතන සිට මෙන්න මේ සමතේ ඉඳගෙන විදර්ශනාවට යන ගමනේදී ඒ විදර්ශනාව දියුණු කරගන්නට සමතේ උපකාරී වෙනවා. ඒ අනුව ලෞකික කුසල වඩන කෙනා දන් දීම පුරුදු කරනවා, නිතර සිහිනුවණින් සිල්වත්ව කටයුතු කරනවා, නිතර මෙත් වඩනවා, නිතර කළගුණ සලකන කෙනෙක් වෙනවා. මේ ලක්ෂණ යාගේ වැඩෙනවා. මේ ලක්ෂණත් සමග එයාගේ ජීවිතයේ ස්වර්ගගාමී මාවත ඒකාන්ත වශයෙන්ම ස්ථිර වෙනවා. එයා අපායගාමී කෙනෙක් වෙන්නේ නැහැ. ඒ නිසා මේ ධර්මතාවයන් ප්‍රමාණවත් වුණත් අපේ ස්වර්ගගාමී මාර්ගය විවර කරන්නට, නමුත් අපේ අමතගාමී මාර්ගයේ අමුත්තර්ධාරය විවර කර දෙන්නට අපට මේවා ප්‍රමාණවත් නැහැ. ඒ නිසා බුදුහාමුදුරුවෝ දේශනා කරනවා මෙතනින් එහාට ලෝකෝත්තර සම්මාදිට්ඨිය හෙවත් මෝක්ෂගාමී මාර්ගයට යන්නට, මෝක්ෂගාමී මාර්ගයට මේ සාමාන්‍ය දේවල් ප්‍රමාණවත් නොවන නිසා ඊට වඩා සුවිශේෂී ගුණාංග දියුණු කරන්නට වෙනවා. අපි මුලින් සඳහන් කරන්නේ ප්‍රඥාවෙන් විතරක් වඩනකොට කෛරාටික වෙනවා කියලා. එතකොට ශ්‍රද්ධාවෙන් වඩනකොට අපි මෝඩ පුජ්‍යලෝ වෙනවා කියලා. මෙන්න මෙතනදී අපිට අර මුලින් වැඩු කුසල ධර්මයන් වල, පින්කම් වල ශක්තිය උපකාරී වෙන්න පටන් ගන්නවා. මෙතන සිට අපි අර සීලයෙන් දියුණු කරගත්ත දේවල් මෙතනින් එහාට ඒ සීලයේ ගැඹුරු තැනකට අපි උරගෙන යනවා. එනම් අසටෝ අමායාවී උජු ජාතිකෝ කියන විදිහට. ඒ මොකද්ද? නිවන් මාර්ගයේදී පින්නතුනි අපි සිල්වත් වෙනකොට ඒ සිල්වත් බවින් අසට අමායාවී උජු ජාතිකෝ බවට පත් වෙනවා. අපි කවදාවත් කපටි වෙන්නේ නැහැ. මායාකාරී වෙන්නේ නැහැ. ඍජුවම අවංකවම අරමුණින් නිවන සොයන කෙනෙක් බවට පත් වෙනවා. ඒ සමගින් හැමෝම නුවණැති වෙන්නට ඕන මේ හැකියාවන් දිනු කරගන්නට. උජූච සූජූච නිපක් කියලා ගුණ තුනක් අපිට
කරණීයමෙත සූත්‍රයේදී දේශනා කරලා තියෙනවා. අන්නේ ඉහළ පෙළේ ගුණාංග අපි විසින් මේ මොහොතේ සිට දියුණු කරගන්නට ඕන. මේ ගුණධර්ම වඩාගෙන ඇවිල්ලා මේ ගුණධර්මත් එක්ක මේ උජූච සූජූච නිපක කියන ගුණ අපේ ජීවිතය තුළ වැඩෙන්නට ඕන. උජූච කියලා කියන්නේ කෙලෙස් වැඩෙන දේවල් අත්හරින පිරිසුදු කායික වාචික මනෝ කර්ම ක්‍රීමට තරම් අපි ඍජු පුජ්‍යලේ බවට පත් වෙනවා කියන එක. ඒ වගේම සූජූච යනු තව තවත් ධර්ම මාර්ග විවර කර ගැනීම බලාපොරොත්තුෙන් දහම් ඇසීම ධර්මයට ඇති කීකරුකම අසන ධර්මයට අනුව ක්‍රියා කරන ස්වභාවය නිපක ගුණය යනු තමන් අසන ධර්මය තුළින් නුවණ වැඩෙනවාද එය යහපත් අය විසින් ප්‍රශංසා කළ දෙයක්ද නැද්ද කියලා දකින්න තරම් විචාර බුද්ධියකින් විවේක බුද්ධියකින් සිටීමයි. මෙන්න මේ தත්වය දක්වා පින්නතුරි තමන්ගේ කුසලයේ දියුණු කරගන්න කෙනාට දුක කියන දේ මනාව දකින්නට පුළුවන්කම ලැබෙනවා. දුක කියන්නේ අපිට මේ එදිනෙදා ජීවිතයේදී ඇතිවෙන කායික දුක මානසික දුක නොවන බව එයා අවබෝධ කරගන්නවා. මෙන්න මේ අවස්ථාව එනකොට එයා වටහා ගන්නේ අන්නේ සත්‍ය පින්නතුනි දුක්ඛ සත්‍ය යනුවෙන් ඒ දුක්ඛ සත්‍ය වටහා ගන්න කෙනා මොකද කරන්නේ? මේ පංච උපාදානස්කන්ධය තමයි දුක උපදවන තැන කියලා දකිනවා. ඒ කොහොමද පින්වතුනි? උපාදානස්කන්ධය හදන තැන තමයි දුක ඇති වෙන්නේ. අපිට ස්කන්ධ පංචකයක් තිබුණාට උපාදාන වෙලා තිබුණේ නැහැ. ඒ උපාදාන හදාගත්තේ අපි මේ ස්කන්ධ පංචකය ඒ මොහොතේදී අපට ලබා දෙන බාහිර ඉන්ද්‍රියන්ගේ රූපාදී අරමුණු වලින් ඒ මොහොතේ පහළ වෙන චක්කුංච පටිච්ච රූපේට උප්පජ්ජති විඥානං කියන යද්දකීම ඒ මොහොතේ හටගෙන ඒ මොහොතේ නැති වෙලා ගියා පොඩ්ඩක්වත් ඉතුරු නෙවි. නමුත් මේ අයෝනිසෝ මනසිකාරය ඇති කෙනා අන්නේ විඥාන චර්යාව තම අඥාන චර්යාව බවට පත් කරගත්තා. ඒසේ පත් කරගන්නේ නැත්නම් එයාට පංච උපාදානස්කන්ධය සිදු නොවන බව මෙන්න මෙයා මනාව දකිනවා. එනිසා මෙයා මේ දුකින් මිදීමට උත්සාහ කරන මොහොතේදී මෙන්න මේ ධර්මතාවය දැකලා එයා ඥානචර්යාවක් බවට පත් කරගන්නවා. ඥානචර්යාවක් කියන්නේ මෙන්න මේ ස්කන්ධ ධර්මයන් තුලින් යම් දෙයක් දකිනකොට බලනකොට අහනකොට එයා ඒක ඥානචර්යාවෙන් යෝනිසෝ මනසිකාරයෙන්ම ප්‍රයෝගාභි සංකාර වලින්ම ඒ දුක දුරු කරන්නට උපන් මොහොතේදීම ඒ අකුසලයේ දුරු කරන්නට එයා උත්සාහවන්ත වෙනවා. එයා මෙතන ඉඳලා පින්නතුනි පටිච්ච සමුප්පාදය දකිනවා. සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයන් දකිනවා. අන්න එයාට තමයි පුළුවන් මේ ශාසනයේ මහා අනර්ග මුදුමැණික් වගේ දේවල් හොයාගන්නට. ඒ නිසා එයාට තමයි මේ නිවන් දොරටුව විවෘත කරගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒ නිසා මේ වෙලාවේදී හැම දිනාටම නැවත වතාවක් පින් දෙමින් ඒ නිවන් දොර බුදු පියාණන් වහන්සේ මේ ආයාචනා සූත්‍රයේදී බලාපොරොත්තු වෙච්ච නිවන් දොර දක්වා ඔබගේ ජීවිතය අරගෙන යන්නට මේ සදහම් දෙසුම හේතු වාසනා වේවා. මේ ධර්ම උපකාරී කරගන්නට කියන ප්‍රාර්ථනාව සිද්ධ කරමින් මගේ ධර්ම දේශනාව අවසන් කරනවා. හැම දිනාටම රත්නත්‍රය ආශිර්වාදයෙන් යහපතක් උදා වේවා කියලා මේ වෙලාවේදී ප්‍රාර්ථනාවන් සිද්ධ කරමින් අවසාන වශයෙන් පුණ්‍යානුමෝදනාව සිද්ධ කරන්න බලාපොරොත්තු වෙනවා. So all these great merits that we been accumulated so far be shared by all the deities and the departed relatives who passed away in the name of today's sponsors. Today's sponsor is Dr. Vet Kok Mai. He is a devoted, excellent person. He would like to bless for all the sufferings from COVID-19 and bless upon all living beings. So hereby may all COVID patients and countries free from the pandemic and may all beings be well, happy and peaceful. So all the relatives who passed away in the name of Vet Kok Mai and all of ours, may they be protected in their sansaric journey. Also may they be well, happy and finally attain supreme bliss of Nibbana. Also by this positive energy, Dr. Vet Kok Mai and his family members and everyone who wish to get blessing, may they be well, happy and successful. Also everyone moment, may they also be well, happy and successful. May all you are success in your virtuous desires and all living beings be happy and peaceful, finally attain supreme bliss of Nibbana.
සාදු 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 ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු. සම්බ පාපස්ස අකරණං කුසලස්ස උප සම්පදා සචිත්ත